හැමෝම කියනවා ට්‍රේඩින් කරලා සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා. හැබැයි ඇත්තටම මේකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්ද? ඉතින් අද කාලේ සෝෂල් මීඩියා වල කතා වෙන දෙයක් තමයි ට්‍රේඩින් වලින් ඉක්මනටම සල්ලි හම්බ කරන්න පුළුවන් ඔන්ලයින් බිස්නස් එකක් කියන එක. හැබැයි මේකේ වැරැද්දක් නැත්තෙමත් නැහැ. හේතුව තමයි මේ දේ හරියට ඉගෙනගෙන සාර්ථක වෙන්න පුළුවන්. හැබැයි ඒකට කන්ඩිෂන්ස් තියෙනවා. පළවෙනි කන්ඩිෂන් එක තමයි මේක හරියට ඉගෙන ගන්න ඕන. ඉතින් ට්‍රේඩින් ඉගෙන ගන්න එක ඇත්තටම අමාරුයිද? නෑ. ඒ ලෙවල් එක්සෑම් එකක් තරම්වත් නැත්තම් කැම්පස් එකේ ඩිග්‍රියක් කරන එක තරම්වත් මේක අමාරු දෙයක් නෙවෙයි. මේක ඕනෙම කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් දෙයක්. හැබැයි වැදගත්ම දේ තමයි ප්‍රැක්ටිස් එක. මොකද මේ ට්‍රේඩින් කියන දේ ගත්තම ඒක නොලෙජ් එකටත් එහා ගිය ස්කිල් එකක්. ස්කිල් කියන දේ ගත්තම කවදාවත් ඒක උපතින් අරන් එන දෙයක් නෙවෙයි. කාලයත් එක්ක ප්‍රැක්ටිස් කරලා හදාගන්න දෙයක්. ඔයා ට්‍රේඩින් පටන් ගන්නවා කියන්නේ අංක එක ඉගෙන ගන්න එක. දෙවෙනි එක තමයි මේ දේ ගැන හොඳ ප්‍රැක්ටිස් එකක් හදාගන්න එක. හරියට නිකන් වාහනය ඩ්‍රයිව් කරනවා වගේ තමයි. හරි තැනක ට්‍රේඩින් ඉගෙනගෙන හොඳ ප්‍රැක්ටිස් එකක් එක්ක ඔයා ට්‍රේඩින් පටන් ගන්න කැමැත්තෙන් ඉන්නවා නම් මේක තමයි ඔයාට හම් වෙන සුපිරිම අවස්ථාව. ඔයාට කරන්න තියෙන්නේ බයෝ එකේ තියෙන මගේ WhatsApp නම්බරෙන් දැන්ම මගේ ගෲප් එකත් එක්ක ජොයින් වෙන්න.